Hi, how are you? I hope you're doing really well, guys. ඉතින් පොඩක් මගේ කටහඬ අද නම් අවුල් ඇති. මොකද පොඩක් අසනීපෙන් ඉන්නේ. ඒ නිසා තමයි චුට්ටක් කටහඬ අවුල් වගේ ඔයාලට හිතෙනවා ඇත්තේ. කොහොමුණත් මම අද ලෙසන් එකේදී ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ගොඩාක්ම වැදගත් මාතෘකාවක් ගැන. මේ වීඩියෝ එකක් කරන්න කියලා ගොඩාක් අය මගෙන් සැරින් සැරේ ඉල්ලලා තිබුණා. ඉතින් චුට්ටක් පරක් වුණා මේ ලෙසන් එක ඔයාලට ගේන්න. මම අද කතා කරන්නේ ඉංග්‍රීසි සාහිත්‍ය එහෙමත් නැත්නම් ඉංග්ලිෂ් ලිටරචර් ගැන. ඉතින් ගොඩක් අය මට කියලා තිබ්බා කියන්නේ ඉංග්ලිෂ් ලිටරචර් ගැන වීඩියෝ එකක් කරන්න. මම ඒ ලෙවල්ස් වලට ඉංග්ලිෂ් ලිටරචර් තෝරගන්න ඉන්නවා. මම හරි කැමතියි. නමුත් මම කිසිම දෙයක් දන්නේ නැහැ. මට පොඩ්ඩක් මේ ගැන විස්තර ටිකක් කියන්න කියලා. ඉතින් අද මේ ලෙසන් එක පුරාවටම මම ඔයාලත් එක්ක කතා කරන්නේ මේ ඉංග්‍රීසි සාහිත්‍ය කියන විෂය ගැන. මොකක්ද මේ විෂය? මොනවද අපිට තියෙන වාසි මේ විෂය කරොත් කියන එක තමයි මේ ලෙසන් එක පුරාවටම මම අද කතා කරන්නේ. ඒ වගේම ඔයාලගේ හිතනවනේ අර බයෝ මැත්ස්ම කරන්න ඕන අපිට හොඳ ජොබ් එකක් හම්බෙන්න නම් වෙන විෂයක් කරලා වැඩක් නැහැ. කරනවා නම් බයෝ කරන්න නැත්නම් මැත්ස් කරන්න නැත්නම් මුකුත් නොකර ඉන්න. ඔන්න ඕකනේ අපේ ලංකාවේ අර තියෙන ට්‍රැඩිෂනල් කන්සෙප්ට් එක. ඉතින් මෙන්න මේක ගැනත් මම චූටි විස්තරයක් ඔයාලට වීඩියෝ එක අතරතුරදී කරන්නම්. ඉතින් මම හිතනවා මේක ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙයි. ඉතින් මේ ලෙසන් එක ඉවර වෙනකන්ම ලෙසන් එකත් එක්ක රැඳිලා ඉන්න. මුලින්ම මට කියන්න ඕන දේ තමයි ඉංග්ලිෂ් අපිට සාමාන්‍යයෙන් පුළුවන් වුණාට ඉංග්ලිෂ් ලිටරචර් කියලා කියන්නේ ඊට හාත්පසින්ම වෙනස් දෙයක්. ඉංග්ලිෂ් කෙනෙක්ට පුළුවන් නැති නමුත් ඉංග්ලිෂ් ලිටරචර් කියලා කියන්නේ ඊට හාත්පසින්ම වෙනස් විෂයක්. එතකොට අපිට O levels වලට A levels වලට සිලෙක්ට් කරගන්න පුළුවන් විෂයක් විදිහට ඉංග්ලිෂ් ලිටරචර් කියන විෂය අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. මම පොඩක් O level ඉංග්ලිෂ් ලිටරචර් සහ ඒකේ සිලබස් එක ගැන කතා කරොත් ඔයාලට poems තියෙනවා, short stories තියෙනවා, dramas තියෙනවා, novels තියෙනවා. එතකොට novel එකක් ඔයාලට prescribed readings විදියට දෙයිලා තියෙනවා. සමහර විට ඔයාලා vendor of speeds එහෙමත් නැත්නම් වෙන novel එකක් prescribed විදියට ගන්න පුළුවන්. ඉතින් මේ කොහොම වුණත් ඔයාලට මෙන්න මේ ආශ්‍රයෙන් තමයි O levels වලදී ඔයාලගේ ඉංග්ලිෂ් ලිටරචර් paper එක හැදෙන්නේ. ඒ වගේම තමයි ඉංග්ලිෂ් ලිටරචර් A levels paper එක O levels වලට හාත්පසින්ම වෙනස් විදිහේ paper එකක් තමයි තියෙන්නේ. ඒකේ lit part එක සහ language part එක කියලා කොටස් දෙකකට බෙදෙනවා. lit part එකේදී අපිට prescribed novel readings, drama readings, ඒ වගේම poems, short stories මේවා තියෙනවා. එතකොට මේ ආශ්‍රයෙන් තමයි අපේ lit paper එක හැදෙන්නේ. language paper එකේදී ඔයාලට essay එකක් ඊට පස්සේ advanced මොනවා හරි article එකක් වගේ ඔයාලට summarize කරන්න summary එකක් විදිහට හදන්න ඔයාලා කවදාවත් දැකපු නැති poem එකක් කවදාවත් දැකපු නැති passage එකක් ඇසුරින් මේකේ තියෙන ව්‍යංගාර්ථය මොකක්ද කියලා හඳුන්වගෙන unseen poems unseen passages එනවා ඒවට ප්‍රශ්න වලට පිළිතුරු ලියන්න සිද්ධ වෙනවා ඔයාලට. එතකොට ගොඩක්ම බලන්නේ මේ ඉංග්‍රීසි සාහිත්‍ය විෂයේදී ඔයාලගේ language එක කොහොමද කියන එක. හරි? අපි යම් කිසි දෙයක් ඉංග්‍රීසියෙන් grammatical rules වලට අදාළව ලියනවා කියන එක නෙමෙයි හරි writing එකක් වෙන්නේ. අපේ language එක හැදෙන්න ඕන හොඳ writing එකක් අපිට ඉංග්ලිෂ් ලිටරචර් වලදී හදා ගන්න නම්. ඒ වගේම තමයි ඔයාලා creativity ඔයාලගේ තියෙන creative mind එක අපේ තියෙන නිර්මාණශීලී හැකියාව. ඒ වගේම තමයි අපේ critical thinking එක අපේ තාර්කික චින්තනය කියන මේ හැම දෙයක්ම මේ ඉංග්ලිෂ් ලිටරචර් කියන විෂයේදී හැදෙනවා. ඒ වගේම ගොඩක් අය මේක කියනවා රිසර්චස් වලිනුත් කියලා තියෙනවා ඉංග්ලිෂ් වගේ විෂයක් හදාරන කෙනෙක්ට හොඳ පර්සනැලිටි එකක් හොඳ self confidence එකක් තියෙනවා කියලා. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ මේක ලේසි විෂයක් කියලා හිතුවට මම කැමති නැහැ මේක ලේසි විෂයක් කියලා කියන්න. හැබැයි මම කැමති නැහැ අමාරු විෂයක් කියලා කියන්න. හරිම මේක ඉන්ටරෙස්ටිං විෂයක්. ඔයාලා ඒක ඉගෙනගෙන ඒ ආසාව ඇති වුණු කෙනෙක් දන්නවා කොහොමද මේ විෂයට තියෙන මේ ෆීලින් එක මේ අමුතු ෆීලින් එක මොකක්ද කියලා මේක හදාරපු කෙනෙක් දන්නවා. ඒ වගේම තමයි ගොඩක් අය ෆේල් වෙන විෂයක් මේක. O levels වලත් ගොඩක් අය ෆේල් වෙනවා. ඊට සාපේක්ෂව A levels වලදී ගොඩාක් ළමයි ෆේල් වෙන විෂයක් තමයි ඉංග්ලිෂ් ලිටරචර් විෂය කියලා කියන්නේ. ඒ වගේම ඉංග්ලිෂ් ලිටරචර් වලට ඒ පාසස් තියෙන්නේ හරිම පුංචි ප්‍රමාණයකට. ලංකාවෙන්ම ඒ 10ක් 12ක් වගේ තමයි හැම අවුරුද්දකම ඉංග්ලිෂ් ලිටරචර් වලට ඒ පාසස් ලැබෙන්නේ. එතකොට ඉසඩ් එක හොඳයි. languages විෂයක් කරන්නේ ඒත් එක්කම තව language එකක් එහෙමත් නැත්නම් languages දෙකක් කරන එක ගොඩක් හොඳයි. මොකද
දැන් languages කියලා කියන්නේ fashion එකක් වගේ. ඒක ටිකක් අර improve වීගෙන එන විෂයක්. ගොඩක් අය අතරට ගියපු නැති විෂයක් තමයි මේ languages කියන්නේ. නමුත් ගොඩාක් වැදගත් විෂයක්. ගොඩක් අය මේ ගැන කතා නොකරුවට bio maths තමයි හොඳම මේ දෙකෙන් තොර වෙන ලෝකයක් නෑ. එහෙම නෙමෙයි. හැම විෂයක්ම අපිට යම්කිසි මට්ටමකට හෝ යම්කිසි ප්‍රයෝජනයක් තියෙනවා අනිවාර්යෙන්ම. ඉතින් මම බයෝමැත්ස් පහත්ව කතා කරනවා නෙමෙයි මම කියන්නේ මේ හැම විෂයක්ම හැම සබ්ජෙක්ට් එකකින්ම අපිට ගන්න පුළුවන් යම්කිසි දෙයක් තියෙනවා. දැන් උදාහරණයක් විදියට කැම්පස් එකේදී ඔයාලා ආසයි නම් ඉංග්‍රීසි ලිටරේචර් විෂයක් විදියට කරන්න ඔයාලා අනිවාර්යෙන්ම A level ඉංග්‍රීසි ලිටරේචර් විෂය කරලා කැම්පස් සිලෙක්ට් වෙන කෙනෙක් වෙන්න ඕන. පාස් වෙලා ලිටරේචර් පාස් වෙලා ඉන්න ඕන. එතකොට කැම්පස් එකේදී ඉංග්‍රීසි ලිටරේචර් උගන්වන්නේ English and interdisciplinary subject කියලා. ඉංග්‍රීසි සහ මේ විනයාත්මක අධ්‍යයනය කියලා. එතනදී අපේ language එක අපේ English knowledge එක හදනවා විතරක් නෙමෙයි අපි කොහොමද හොඳ personality එකකින් යුතුව කොහොමද හොඳ self confidence එකකින් යුතුව අපිට හොඳ critical thinking එකක් තියෙන පුද්ගලයෙක් විදියට සමාජයෙන් එළියට යන්නේ කැම්පස් එකෙන් එළියට යන්නේ කියන එක තමයි මේ subject එකේ කියන්නේ. මේක ගොඩක් ක්‍රියේටිවිටි කියන දෙයත් එක්ක සම්බන්ධ වුණු විෂයක්. ඒ වගේම මේක ගොඩාක් වැදගත් වෙනවා. මොකද මේ විෂය හරහා කියලා දෙනවා අපි කොහොමද අනිත් අයට ගරු කරන්නේ? අපි කොහොමද පර්සනැලිටි එකක් තියාගෙන ඉන්නේ? ඉතින් කැම්පස් එකේදී ඉංග්‍රීසි කරනවා කියලා කියන්නේ අපි ලැන්ග්වේජ් එකම ඉගෙන ගන්නවා කියන එක නෙමෙයි හොඳ පර්සනැලිටි එකකින් යුතුව සමාජයේ ඉන්නේ කොහොමද මේ හැම දෙයක්ම ක්‍රිටිකල් තින්කින් කියන එක සමාජයේ ඕනම තැනකදී වැදගත් වෙන මාතෘකාවක්. ඉතින් මේ විෂය ගොඩක් පුළුල් පරාසයක් තුළ පැතිරලා යන විෂයක්. ඉතින් ගොඩක් අය කරන්න හරි ආසාවෙන් ඉන්නවා. නමුත් කරන අය හරි අඩුයි. මොනවද මේකෙන් ලැබෙන වාසි කියලා දන්නේ නැහැ. ওই දේවල් එක්ක ගොඩක් අය මේක කරන්න පැකිලෙන අවස්ථා තියෙනවා. ඒ වගේම තමයි ගොඩක් අය හිතනවා ඉංග්‍රීසි ලිටරේචර් කරොත් ටීචින් විතරයි තියෙන්නේ කියලා. ටීචින් විතරක් නෙමෙයි මේකේ ගොඩක් වෙන ෆීල්ඩ්ස් වලට යන්න පුළුවන්. ගොඩක් හොඳ අවස්ථා තියෙනවා ඉංග්‍රීසි ලිටරේචර් කවුරු හරි කරන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් ඉන්නවා නම්. ඒ වගේම තමයි ගොඩක් වෙලාවට A levels වලදී subject select කරද්දී අම්මා තාත්තා කියනවා ඔයා bio කරන්න, ඔයා maths කරන්න. එහෙම නෙමෙයි තමන්ට කැමති දේ තමන් තෝරගන්න. දැන් මගේ පැත්තෙන්ම මම පොඩ්ඩක් උදාහරණයක් විදිහට ගන්නවා නම් මම A levels කරන්න විෂයන් තෝරගන්නකොට මගේ තාත්තා කැමැත්තෙන් හිටියේ මම bio කරනවට. අම්මා කැමැත්තෙන් හිටියේ මම ඉංග්‍රීසි කරනවට. ඉතින් මේ දෙකත් එක්ක මට අවසරය ලැබුණා මම කැමති විෂය ධාරාවක් කරහා A levels කරන්න. කවුරුවත් කරන බලපෑමකට නෙමෙයි තමන්ගේ ආසාවට යම්කිසි විෂයක් තෝරගෙන ඒ විෂය පරතරටම ඉගෙන ගන්න. එතකොට ඔයාලට අර fulfillment කියන එක තියෙනවා, joy එක තියෙනවා. මොකද ඔයාලා කැමති විද්‍යාවක් ඔයාලා තෝරගත්තේ. ඒ වගේම තමයි මට මේ වීඩියෝ එක කරද්දි මට පුංචි දෙයක් ඔළුවට එනවා. මම එක දවසක් TV එකේ පොඩි ප්‍රෝග්‍රෑම් එකක් බලද්දි ඔයාලා දන්නවා ඇති රයිගම් සමූහ ව්‍යාපාරයේ සභාපතිවරයා. එතුමා ඇවිල්ලා ප්‍රෝග්‍රෑම් එකකදී කරපු කතාවක් තියෙනවා. එතුමා ආර්ට් විෂය ධාරාව හරහා ආර්ට් ෆැකල්ටි එකෙන් තමයි ග්‍රැජුවේට් වෙලා තියෙන්නේ සාමාන්‍ය කලා උපාධිධාරියෙක් විදියට. නමුත් හිතන්න දැන් අද ඔහු ඉන්න තත්ත්වය අපි යම්කිසි ජොබ් එකක් කරලා අපි ඇත්තම කතාව ගැන කතා කරනවා නම් අපේ ඇත්තටම අන්තිම බලාපොරොත්තුව තමයි සල්ලි ගොඩක් හම්බ කරන එක. ඕක නෙමෙයිද? ඕක තමයි. ඉතින් සමාජයේ මතයක් තියෙනවා සල්ලි ගොඩක් හම්බ කරන්න නම් එක්ක බයෝ කරලා ડોක්ටර් කෙනෙක් වෙන්න ඕන, එක්ක ඉංජිනේර් කෙනෙක් වෙන්න ඕන මැත්ස් කරලා. හරි. එතකොට ව්‍යවසායකයෙක් ගැන හිතන්න, බිස්නස්මන් කෙනෙක් ගැන හිතන්න. එයාලා සල්ලි හම්බ කරන්නේ බයෝමැත්ස් කළාද? ඔන්න ඔතනයි ප්‍රශ්නේ තියෙන්නේ. හරි. අපි මේ ලංකාව ඇතුලේ රෙස්ට්‍රික්ට් වෙලා ඉන්නවා යම්කිසි රාමුවක් ඇතුළත. අපි පොඩ්ඩක් ජපන් කියන ඩිවලොප්ඩ් කන්ට්‍රි එක ගැන හිතුවොත් ඒ රටේ ඒ මිනිස්සුන්ට ඒ ළමයින්ට පොඩි කාලේ ඉඳන්ම තමන්ගේ හැකියාව අඳුනගෙන ඒ හරහා යන්න අවකාශය ලැබලා දීලා තියෙනවා. දැන් අපේ රටේ අපි O levels වලට විෂයන් 9ක් හදාරන්න ඕනේ. ඉතිහාසය, ආගම ඔය හැම දෙයක්ම. නමුත් අපි A levels වලට හදාරන විෂය සම්පූර්ණයෙන්ම O levels හා හාත්පසින්ම වෙනත් එකක්.
නේද? ඒ වගේම අපි A levels කරලා ඉවරලා යුනිවර්සිටි ගිහිල්ලා ඊට පස්සේ අපි කරන ජොබ් එක ඊට වඩා හාත්පසින්ම වෙනත් ජොබ් එකක් වෙන්න පුළුවන්. හැබැයි ජපානයේ එහෙම නැහැ. මුලින්ම ළමයාගේ හැකියාව අඳුනගෙන ඒ ළමයා මොන පැත්තටද යමු වෙන්නේ කියලා අඳුර ගන්නවා. ඒ ළමයා වඩු වැඩට දක්ෂ ළමෙක් වෙන්න පුළුවන්. හරි? දැන් වඩු වැඩ කියලා කියන වෘත්තිය ලංකාවේ ගත්තොත් හරිම කොහොමද ඒකට කියන්නේ පාච්චල් කරලා කතා කරන වෘත්තියක් නේ. නමුත් එහෙම නැහැ. ඕනම කෙනෙක්ගේ යම්කිසි හැකියාවක් තියෙනවා. කැටයම් කරන කෙනෙක් ගැන හිතන්න එයාට කොච්චර හැකියාවක් තියෙන්න ඕනද? කොච්චර සියුම් ඉවසීමක් තියෙන්න ඕනද? ඒ කැටයමක් පුංචියට ගෙත්තම් කරලා ලොකු නිර්මාණයක් කරන්න. ඒ හැමෝටම තියෙන හැකියාව. එක එක්කෙනාට තියෙන හැකියාවන් අනන්‍යයි. එතකොට ජපානයේ අවස්ථාව ලැබලා දීලා තියෙනවා තමන්ගේ හැකියාව හරහා හැකියාව හඳුනගෙන පුංචි කාලේ ඉඳන්ම තමන්ගේ අනාගතයේ වෘත්තියට යන පාර සකස් කරගන්න. ඉතින් ලංකාවේ ඒක නැහැ. ලංකාවේ ඒක නැහැ කියලා අපි ලංකාවට බනින්න නෙමෙයි කරන්න ඕන. අපි තමන්ගේ හැකියාව අඳුනගෙන අපි පොඩි කාලේ ඉඳන් මේ හරහා ගිහිල්ලා තමන්ගේ දක්ෂතාවලට ගිහිල්ලා අපිට පුළුවන් අපිට අනාගතයේදී ඔයාලා ඩ්‍රීම් කරන ඔයාලා කැමැත්තෙන් ඉන්න ජොබ් එක කරා ළඟා වෙන්න. ඉතින් ඔයාලා කැමති නම් ඉංග්‍රීසි ලිටරේචර් විෂය කරන්න ඔයාලට ඒ ගැන enthusiasm එකක් තියෙනවා නම් ඔයාලා හිතනවා නම් මේ විෂය ඔයාලට උනන්දුවෙන් කරන්න පුළුවන් කියලා බය නැතුව මේ විෂය තෝරගන්න. හරිම වටින විෂයක්, ගොඩාක් වැදගත් විෂයක්. මේක ආර්ට්ස් වලට තමයි අයිති වෙන්නේ. නමුත් ආර්ට්ස් වලට අයිති වෙනවනේ අනේ ආර්ට් විෂයක් නේ කියලා අතාරින්න එපා. මේක ගොඩාක් වැදගත් විෂයක්. ඉතින් ඔයාලට පුළුවන් languages වලට කැමති කෙනෙක් නම් languages side එකේ subjects තුනක් select කරගෙන ඔයාලගේ ඉදිරි මාවත හදාගන්න. ඉතින් ඒක තමයි මට කියන්න තියෙන්නේ. ඔයාලගේ කැමැත්ත අනුව ඕනම subject එකක් select කරගන්න කියන එක තමයි මට කියන්න තියෙන්නේ. මොකද දැන් O levels result එනවා. result ආවට පස්සේ results අනුව ඔයාලා කලබල වෙලා එක තීරණ වලට ආයි පණින්න පුළුවන්. සමහර විට විද්‍යාවට C එකක් ඇවිල්ලා ඔන්න දැන් බයෝ වලට ක්ලාස් උත් යනවා. හැබැයි මට C නේ කියලා මගදී බයෝ ක්ලාස් යන එක නවත්තන්න පුළුවන්. එහෙම එපා. ඔයාලට තියෙනවා නම් උනන්දුවක්, ඔයාලට ෆීල් වෙනවා නම් ඔයාලට යම්කිසි දෙයක් කරන්න පුළුවන් කියලා ඒ දේ ඔයාලට අනිවාර්යෙන් කරන්න පුළුවන්. හැබැයි කැපවීම කියන එක අංක 1. ඒ දේ අනිවාර්යෙන් තියෙන්න ඕන. ඉතින් මේක ටිකක් මොටිවේෂනල් ලෙසන් එකක්. ඉංග්‍රීසි ලිටරේචර් ගැන කතා කරන්න ගියේ. හැබැයි නැවතුනේ කොහෙන්ද? හැබැයි මම හිතනවා මේ ලෙසන් එකෙන් ඔයාලා මොනවාම හරි දෙයක් ඔයාලගේ ජීවිතේට ගන්න ඇති කියලා. ඒ නිසා තමයි මම මේ දේවල් කිව්වේ. ඉතින් ඔයාලා ඩ්‍රීම් කරන දේ ළඟා කරගන්න අම්මලා තාත්තලා මොනවා කිව්වත් ඔයාලා කැමති දේ ඔයාලා කරන්න කියන එක තමයි මට කියන්න තියෙන්නේ. So you have to dream your own dreamy world, guys. Right. That's it for today's lesson. ඉතින් මම හිතනවා ඔයාලා මේ lesson එකේ මම ඔයාලට දෙන්න හදපු දේ තේරෙන්නේ නැති කියලා. So see you soon in my next videos, guys. Bye. Lots of love for you.